Welcome to DN Nihon from Japan. අද අපි එකතු වෙලා ඉන්න පුංචි අලුත් වැඩක් එක්ක ඒ තමයි Subaru Impreza WRX modify car එකේ review එකක් දෙන්න. මේ car එක ඇත්තටම හරිම popular car එකක්. ඒ car එක ජපානයේ වගේම මුළු ලෝකෙම Subaru කියන නම හරි ප්‍රසිද්ධයි. ඒක තමයි අද අපි හිතුවේ Subaru ගැන දැනගන්න බලාගෙන ඉන්න හැම කෙනෙක්ටම Subaru buy කරන්න බලාගෙන ඉන්න හැම කෙනෙක්ටම ඒ වගේම Subaru ගැන හොයන හැම කෙනෙක්ටම දැනගන්න මේ car එකේ review එකක් දෙන්න. ශ්‍රී ලංකාවේ young generation එක අතර මේ car එක ගොඩක්ම popular. අපි දැකලා තියෙනවා ගොඩක් කට්ටිය මේ car එක buy කරනවා, ඒ වගේම මේ car එක modify කරනවා. ඒක නිසා අද අපි හිතුවේ මේක ගැන review එකක් දෙන්න ඕනි කියලා. මේ ගැන හොඳින් දන්න අද අපේ කෙනෙක් ඉන්න අපිත් එක්ක එක්කහුව වෙලා වැඩිදුර කතා කරන්න. ඒ තමයි මේ Subaru Impreza WRX car එකේ owner යසස් නුරංගන. අද අපි යසස් එක කතා කරලා බලමු මේ car එක ගැන වැඩිපුර විස්තර. අපිත් එක්ක ඉන්නවා යසස් car එක ගැන විස්තර දැනගන්න. යසස් අපිට පොඩි introduction එකක් දෙන්නකෝ මේ car එක ගැන. මේ කාර් එක මොඩල් එක Subaru Impreza WRX අවුරුද්ද 2005 මේක එන්ජින් කැපැසිටි එක 2000cc ටර්බෝ එන්ජින් එකක් තමයි මේකේ තියෙන්නේ. එතකොට මේ කාර් එකේ ගොඩක් කට්ටිය ඇට්‍රැක්ටිව් වෙන්න දැක්කම මේ කාර් එකේ බොඩි එක මේ බොඩි ඩිසයින් එක ඒ කියන්නේ මොනවද ඔයා වැඩිපුර ඔයා මේකට ඇඩ් කරලා තියෙන්නේ මොඩිෆිකේෂන්ස් මොනවද කරලා තියෙන්නේ කියලා අපිට පොඩි විස්තරයක් කියන්න. මේකේ මම ගොඩක් මේ එළිය පිට පෙනුම ගැන තමයි ගොඩක්ම මම අවධානය යොමු කරේ. මේකේ මම ගොඩක් එළිය තමයි මොඩිෆිකේෂන් කරලා තියෙන්නේ ඇතුළේ එන්ජින් එකට වඩා. එතකොට මේ ජපානයේ වගේ රටක මේ දේවල් කරන්න ප්‍රශ්නයක් නැද්ද? මොන හරි අප්‍රෝච් දෙනවද? රූල්ස් කොහොමද ඒක ගැන තියෙන්නේ? ගොඩක් කට්ටිය හිතනවා ජපානයේ තමයි ලෝකෙම වැඩිම මොඩිෆිකේෂන් කරන්න පුළුවන් රට කියලා. ඒක ඇත්ත. ඒ වුණාට නීතිය පැත්තෙන් එහෙම කරන්න අයිතියක් නැහැ. ඒක නීත්‍යානුකූල භාවයක් තියෙන්න ඕනේ. අපි මේ කරන හැම මොඩිෆිකේෂන් එකක්ම අපි නැවත ලියාපදිංචි කරන්න ඕනේ. ඒකේ ඔයා කරලා තියෙන මොඩිෆිකේෂන්ස් අපිට මොනවද කියලා පෙන්නන්න පුළුවන්ද? ඉස්සල්ලාම ඉස්සරහා ගැන කතා කරොත් කාබන් ෆයිබර් බොනට් ස්කූප් එකක් මේකට පාවිච්චි කරලා තියෙනවා. මේක ඔරිජිනල් කාබන් ෆයිබර්. එතකොට ඉස්සරහා බම්පර් ලිප් එකත් ඔරිජිනල් කාබන් ෆයිබර් එකක්. මේක රැප් එකක්වත් ලෝකල්වත් නෙමෙයි ඔරිජිනල් කාබන් ෆයිබර්. ඊට පස්සේ හෙඩ්ලයිට් ගැන කතා කරොත් මේ හෙඩ්ලයිට්ස් දෙක නෙමෙයි මේකට ඔරිජිනල් එන්නේ. මේක මම ආෆ්ටර් මාකට් අරගෙන දාපු මොඩිෆයි හෙඩ්ලයිට් එකක්. ඊට පස්සේ ඉස්සරහා පොඩ්ඩක් පෙනුම වැඩි කරගන්න මම මේ ෆොග් ලයිට් කවර් එකක් එක පැත්තකට විතරක් යොදාගෙන තියෙනවා. පොඩ්ඩක් අර යුනික් පෙනුමක් ගන්න ඕන හන්දා. එනකට ෆොග් ලයිට් එක පාවිච්චි කරලා නැහැ. දෙපැත්තේ මෙහෙම කවර් දෙයක් තිබ්බට මේ පැත්තේ විතරයි මම මොඩිෆයි කවර් එකක් පාවිච්චි කරලා තියෙන්නේ. මේක තමයි යොදාගෙන තියෙන්නේ Walk Emotion CR කිවමි කියන ජාතිය ඇලොයිල් සෙට් එකක්. මේක මම යොදාගෙන තියෙන වීල් සෙට් එකේ සයිස් එක අඟල් 18. මේකේ එතකොට මේ ඔරිජිනල් වීල් සයිස් එකද? නැහැ මේකට ඔරිජිනල් එන වීල් සයිස් එක නෙමෙයි මේක. ඔරිජිනල් එන්නේ 17 අඟල් 17. මං අඟලක් වැඩි අඟල් 18 වැඩි පෙනුමක් ගන්න ඕන හන්දා අඟල් 18 වීල් සෙට් එකක් භාවිත කරනවා. එතකොට මේ ෆෙන්ඩර්ස් මෙහෙම පාවිච්චි කරලා ඔයගොල්ලන්ට පුළුවන් ද ජපානයේ වගේ රටක මේක ධාවනය කරන්න? මේ වගේ ෆෙන්ඩර්ස් ගහලා වාහනේ සයිස් එක වෙනස් කරාට පස්සේ නීතිමය පැත්තෙන් පාරේ ධාවනය කරන්න බෑ ඇත්තටම. මේ වගේ මොඩිෆයි කරාට පස්සේ වාහනේ අනිවාර්යෙන් නැවත වාහනේ සයිස් එක මැනලා නැවත ලියාපදිංචි කරන්න ඕනේ. ලියාපදිංචි කරන්නේ නැතුව ජපානයේ පාරවල් වල ධාවනය කරන්න බෑ. මම මේ කාර් එකේ කරපු ලොකුම මොඩිෆිකේෂන් එක තමයි ඕවර් ෆෙන්ඩර් ගහපු එක. මේ තියෙන්නේ මේ වාහනේට මම අලුතෙන්ම දාපු ඕවර් ෆෙන්ඩර් සෙට් එක. මේක නිකම්ම හයි කරන්න බෑ බොඩි එක කපන්න ඕනේ. කපලා වෙනම ෆෙන්ඩර්ස් හයි කරලා තියෙනවා මේ කාර් එකට. හතර පැත්තම ෆෙන්ඩර්ස් තියෙනවා. මේ ෆෙන්ඩර්ස් දාන්න හේතුව වුණේ මම මේ කාර් එකේ වීල් සෙට් එක මාරු කරලා පොඩ වීල් සෙට් එක වාහනේට වඩා ගොඩක්
එලියට පයින වීල් සෙට් එක. ඒ හන්දා ජපානයේ එහෙම පදින්න බැරි හන්දා ඕවර්ෆෙන්ඩ කරන්න සිද්ධ වුණා මට. මම මේකට පොඩ්ඩක් මොඩිෆයි කරපු මෆ්ලර් එකක් පාවිච්චි කරලා තියෙනවා. ඇත්තටම කිව්වොත් මේක මේ වාහනට එන ඔරිජිනල් මෆ්ලර් එක නෙමෙයි. මේක ආෆ්ටර් මාකට් මෆ්ලර් එකක්. මේකේ එළියේ විතරයි ගෙඩියක් තියෙන්නේ. ඇතුළේ තනි බටයක් තියෙන්නේ. ඒ හන්ද පොඩ්ඩක් මේකේ ශබ්දය පොඩ්ඩක් වැඩි. ලොකු සද්දයක් මේ වාහනෙන් එනවා මේ මෆ්ලර් එක හන්ද. එතකොට දැන් මේ බීට් එකනේ මේ කායකේ තියෙන යුනික්ම ෆීචර් එක සාමාන්‍ය. එතකොට මේ හයි සවුන්ඩ්ස් මේ ජපාන වගේ රටක ප්‍රශ්නයක් නැද්ද? ප්‍රශ්නයක් තියෙනවා. ජපානයේ වාහන පාරේ ධාවනය කරන්න නම් ශකේන් කියලා එකක් තියෙනවා. ඒක අවුරුදු දෙකෙන් දෙකට තමයි වාහනේට හම්බෙන්නේ. ඒකෙදි බලන්නේ වාහනේ පාරේ ධාවනය කරන්න සුදුසු දේවල් හරියට තියෙනවද කියලා තමයි. ඒ ප්‍රමිතිය ගන්න විශාල ශබ්දයක් නිකුත් කරන මෆ්ලර්ස් භාවිතා කරන්න බෑ. මේ වාහනේ නැවත ශකේන් කරද්දී ඒ කියන්නේ ශකේන් එකට සුදුසු ඩෙසිබල් ගාන එන ශබ්දය නිකුත් කරන මෆ්ලර් එකකට මේක මාරු කරන්න ඕනේ. කායකයසස් එන්ජින් එකේ ඔයා මොනවද වෙනස් කරලා තියෙන දේවල්? මම මේක වෙනස් කරලා තියෙනවා. එයා ඉන්ටේක් එක වෙනස් කරලා තියෙනවා. මේක HKS බ්‍රෑන්ඩ් එකේ එයා ඉන්ටේක් එකක්. සක්ෂන් එයා ඉන්ටේක් එකක් මේක. මම මේක වෙනස් කරලා තියෙනවා. වැඩි බලයක් යොදා ගන්න එන්ජින් එකේ පර්ෆෝමන්ස් වැඩි කරන්න තමයි මම මේක යොදාගෙන තියෙන්නේ. ඊට පස්සේ HKS බ්ලෝ ෆෑල්ලයක් මම මේකට යොදාගෙන තියෙනවා. ටර්බෝ එකට. මං වැඩිය එන්ජින් එකේ ලොකු මොඩිෆිකේෂන් කරලා නැහැ. මොකද මම මේ වාහනේ ඩේලි පාවිච්චි කරපු වාහනයක් හන්දා හැමතිස්සෙම ධාවනය කරන හන්දා මම ලොකුවට පර්ෆෝමන්ස් පැත්ත ගැන හිතුවේ නැහැ. සිදු කළා නැහැ. එතකොට මේ වෙහිකල් එකේ ලීටර් එකකට කොච්චර ප්‍රමාණයක් ධාවනය කරන්න පුළුවන්ද? සාමාන්‍යයෙන් ලීටර් එකකට අපි සාමාන්‍යයෙන් ධාවනය කරොත් ලීටරෙන් කිලෝමීටර් 6ක් 7ක් වගේ ධාවනය කරන්න පුළුවන්. කායකේ ඇතුළ ගැන පොඩ්ඩක් කතා කරමු. මේ කායකේ ඉන්ටීරියර් එකේ ඔයා මොන වගේ වෙනස්කම්ද සිදු කරලා තියෙන්නේ? බලන්න. මේකේ මම ඇතුලේ ලොකු වෙනස්කම් කරලා නැහැ. Apex Turbo Boost මීටර් එකක් හයි කරලා තියෙනවා. ඊට පස්සේ RPM ගේජ් එකක් හයි කරලා තියෙනවා. ඒ දෙක විතරයි මම මේකේ ඇතුලේ වෙනස්කම් වලට කරලා තියෙන්නේ. ලොකු වෙනස්කම් කරලා නැහැ. ඔක්කොම ඔරිජිනල් විදිහට තමයි තියෙන්නේ. කායකේ කැබින් එකේ ක්‍රැසෙන්ජ් ස්පේස් එකයි කායකේ බූට් ස්පේස් එක ගැන අපිට විස්තරයක් කියන්නකෝ. මේක සාමාන්‍යයෙන් පහසුවෙන් ගමන් කරන්න පුළුවන් 4 දෙනෙක්ට තමයි. පිටිපස්සේ ඉඩ ගැන කතා කරොත් සාමාන්‍යයෙන් දෙන්නෙක්ට පහසුවෙන් ගමන් කරන්න පුළුවන් ෂීට් එකක් තමයි මේකට තියෙන්නේ. මේක ඉදිරිපස්ස ෂීට් දෙක ගැන කතා කරොත් මේ කායකට එන ඔරිජිනල් ෂීට් දෙක පොඩ්ඩක් ඔරිජිනල් විදියටම බකට් ෂීට් දෙකක් තමයි මේකට යොදාගෙන තියෙන්නේ කම්පැනි එකෙන්ම. මම ෂීට් දෙක වෙනස් කරලත් නැහැ මේකේ. ඔරිජිනල් ෂීට් දෙක තමයි මේකේ තියෙන්නේ. මේ කායකේ බූට් ස්පේස් එක ගැන කතා කරොත් සාමාන්‍යයෙන් ලොකු ඉඩකඩක් තියෙනවා. සාමාන්‍යයෙන් බැගේජ් දෙකක් විතර දාන්න පුළුවන් ඉඩකඩක් තියෙනවා. මේකේ යට තමයි මේකේ ස්පෙයා වීල් එක තියෙන්නේ. කායකේ ඔයා දැනට කරලා නැති මොඩිෆිකේෂන් සහ ඔයා ඉදිරියට කරන්න බලාපොරොත්තුවෙන් ඉන්න දේවල් සහ මේකේ කරන්න පුළුවන් මොඩිෆිකේෂන්ස් මොනවද කියලා අපිට විස්තරයක් කියන්න. මම ඉස්සරහට මේකට ෆ්‍රන්ට් මවුන්ට් ඉන්ටර්කූලර් එකක් භාවිතා කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. තව මේකට ගොඩක් මොඩිෆිකේෂන් කරන්න පුළුවන්. මේකට තව එන්ජින් එක පැත්ත ගත්තොත් ගොඩක් එන්ජින් එකේ පර්ෆෝමන්ස් වැඩි කරන්න ගොඩක් දේවල් අපිට ඇතුලෙන් කරන්න පුළුවන්. අද අපේ කායකේ රිවිව් එක කරන්න එක වුණේ යසස්. thank you යසස් අපිත් එක්ක එක වුණාට. ඉදිරියට මේ වගේ වීඩියෝස් ගෙනෙන්න බලාපොරොත්තු වෙනවා. අපිත් එක්ක රැඳී සිටින්න. DN Nihon subscribe කරන්න, share කරන්න and give a thumbs up.